මේ සන්ධ්‍යාව ඉදිරිපත් කිරීමේදී රැව්ස් FM අනුග්‍රහය දැක්වුවා මේ රැව්ස් FM හඩපටය. ශ්‍රී ලංකා මාතාව වෙනුවෙන් ලක්මැදුර පදනම දක්වන උදාර සේවයට revsfm.com web අඩවිය හා රේඩියෝවෙන් පිදෙන උපහාරයයි මේ. වසර 2000කට වඩා පැරණි ප්‍රෞಢ ශ්‍රී ලාංකීය ඉතිහාසයකට හිමිකම් කියන අප අභිමානවත් ජාතියක් ලෙස පෘථිවි තලය මත පැතිරී සිටින්නේ සාඩම්බරයෙනි. අභිමානවත් වූ එවන් ජාතියකට දේශයකට පණ පොවන ඔබ වැනි උදාර දරුවන් අප ශ්‍රේෂ්ඨ ශ්‍රී ලාංකීය දරුවන් ලෙස හැඳින්වෙමු. ශ්‍රී ලංකා මාතාවගෙන් සැතපුම් දහස් ගණනක් දුරස් වුවද ඒ උදාර මාතෘ භූමිය නිතර සිහි කරමින් සාඩම්බර වූ ඉතිහාසය මෙනෙහි කරමින් දිවා රෑ නොබලා වෙහෙසවන්නා වූ ධෛර්යවත් ශ්‍රී ලාංකීය දරුවන් ලෙස අප දකින්නෙමු. එදා මෙදා පුර ඔසි හෙළ ඉතිහාසයේ කොතෙකුත් ශ්‍රී ලංක දරුවන් ඕස්ට්‍රේලියාවට පැමිණියද මෙවන් වූ ශ්‍රී ලාංකීය නිවහනක් සෑදීමේ අභියෝගාත්මක අධිෂ්ඨානයට පැමිණි ඔබ අධිෂ්ඨාන සම්පන්න දරුවන් ලෙස අප සලකන්නෙමු. ඕස්ට්‍රේලියාවේ ජීවත් වුවද ශ්‍රී ලංකා ද්වීපයේ අභිමානය සිංහල ජාතියේ තේජසත් ලොවට පෙන්වන ඔබ වැනි ශ්‍රේෂ්ඨ ධෛර්යවත් අධිෂ්ඨාන සම්පන්න පිරිස අප සැබෑ ශ්‍රී ලාංකීය දරුවන් ලෙස හඳුනා ගනිමු. අප ඔබ පිළිබඳව සාඩම්බරයෙන් සිහිපත් කරන්නෙමු. එවැනි වූ සැබෑ පදනමක උපහාර කරනු වස් මෙවැනි වූ ප්‍රණාමයක් කිරීමට ලැබීමත් භාග්‍යයක් ලෙස අපි අගය කරන්නෙමු. උපහාරය පිළිගැනීම සඳහා ලක්මැදුර පදනමේ සභාපති ශාන්ත සුබසිංහ මහතාට වේදිකාවට පැමිණෙන ලෙස අප ආරාධනා කර සිටිමු. උපහාර ප්‍රදානය පිණිස revsfm.com web අඩවියේ හා රේඩියෝවේ උපදේශක මනෝවිද්‍යාඥ ආචාර්ය ප්‍රසන්න පණ්ඩිතරත්න මහතාට වේදිකාවට පැමිණෙන ලෙස අප ආරාධනා කර සිටිමු. මේ උපහාරය ලක්මැදුර පදනමේ ශාන්ත සුබසිංහ, කෞශල් මීගම, පී.කේ සමරකෝන්, මහින්දලාල් හේවාවස, ලක්ෂණ ෆර්නෑන්ඩෝ, ජනක වීරතුංග, තිලකරත්න රණතුංග, ජෙන්සිල් ජයවීර, Lal Perera, Thamesh Lokugalappatti, Saman Ranwala, Kenneth Pandikorala, Sunanda Srilal Cooray, Kularatne Madawalage, Raja Karuna Rankin, Sanath Liyanarachchi, Shantilal Ilkasuriya, Raja Kaluarachchi, Ranjith Tembuwana, Jagath Manatunga පිරිස වෙත පිදෙන්නේ ඕස්ට්‍රේලියාවේ සිට විශ්වය පුරාම උදාහරණ ශ්‍රී ලාංකීය වත්කම revsfm.com web අඩවිය හා රේඩියෝවේ සමාගම.